මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ ෆොරෙක්ස් ට්‍රේඩින් වල වැදගත් වීඩියෝ එකක්. එතකොට මේකේ කතා කරන්නේ ෆොරෙක්ස් මාකට් එකේ ස්ට්‍රක්චර් එක කොහොමද කියලා. මේ ස්ට්‍රක්චර් එක කියන්නේ බුලිෂ් බෙයාර් ස්ට්‍රක්චර් එක ගැන නෙමෙයි මේ කතා කරන්නේ. එහෙම නැත්නම් කන්සල්ටේෂන් එකක් ගැන නෙමෙයි මේ කතා කරන්නේ. මේන්ලි ඕගොල්ලෝ ෆොරෙක්ස් ට්‍රේඩ් කරද්දී දැනන් ඉන්න ඕනේ. ඇත්තටම මේ ෆොරෙක්ස් මාකට් එකේ හැදිලා තියෙන්නේ කොහොමද කියලා. අන්න එක ගැන තමයි මේ කතා කරන්නේ. එතකොට මේ ෆොරෙක්ස් මාකට් එක ගත්තොත් මේන්ලි බයර්ස්ලා ඉන්නවා සෙන්ට්‍රලයිස් වෙච්ච එක්ස්චේන්ජස් තියෙනවා සහ සෙලර්ස්ලා ඉන්නවා. එතකොට මේ සෙන්ට්‍රලයිස්ඩ් එක්ස්චේන්ජ් එකට බයර්ස්ලා සෙලර්ස්ලා සම්බන්ධ වෙන එක තමයි මේන්ලි ෆොරෙක්ස් මාකට් එකේදී වෙන්නේ. ඒතර ඔයාට මෙන්න මේ කොටසෙන් ඒක පැහැදිලි කරගන්න පුළුවන් මේ ඩයග්‍රෑම් එකෙන් ඒක තමයි පැහැදිලි කරන්නේ. ඊට පස්සේ බැලුවොත් එහෙම මේ ෆොරෙක්ස් මාකට් එකේ කවුද ඇත්තටම ට්‍රේඩ් කරන්නේ? කියන්නේ බයර්ස්ලා හෝ සෙලර්ස්ලා විදිහට කවුද මේකට පාටිසිපේට් කරන්න කියලා අපි බලමු. ඒතර මේන්ලි ෆොරෙක්ස් මාකට් එකේ ඉන්න ජයන්ට් මූව්මන්ට් එක තමයි සෙන්ට්‍රල් බැංක්ස්. හරිද? ඒගොල්ලෝ තමයි මේන්ලි ඉන්නවා සෙන්ට්‍රල් බැංක්ස් ඉන්නවා ඊට පස්සේ මේජර් කමර්ෂියල් බැංක්ස් ඉන්නවා. කමර්ෂියල් බැංක් කිව්වම වල ලංකාවේ තියෙන කමර්ෂියල් බැංක් එක මතක් වෙයි. ඒතර ඒක ගැන නෙමෙයි මම කතා කරන්නේ පොදුවේ මේජර් කමර්ෂියල් බැංකු මේකත් එක්ක ට්‍රේඩ් කරනවා කියන එක මතක තියාගන්න. ඊට පස්සේ ඉන්වෙස්ට්මන්ට් බැංක්ස් තියෙනවා. ඒකෝර ඔයගොල්ලෝ දන්නවා ඉන්වෙස්ට්මන්ට් කරන ආයතන උතරන් තියෙනවා. ඒතර ඒගොල්ලෝ මේවත් එක්ක ට්‍රේඩ් කරනවා. බයර්ස්ලා සහ සෙලර්ස්ලා විදිහට මේගොල්ලෝ එනවා. ඊට පස්සේ corporations of international business transactions තියෙනවා. එතකොට මේගොල්ලොත් විශාල දායකත්වයක් කරනවා forex market එකේ. එතකොට ඔයගොල්ලෝ හිතාගන්න මේ අපි ගැන නෙමේ විශේෂයෙන් කතා කරන් යන්නේ මේ forex market එකේ අපිට පේන්නේ නැතුව ට්‍රේඩ් කරන අපි නොදන්න කට්ටිය ගැන. ඊට අමතරව hedge funds ලොකු ෆන්ඩ්ස් ක්‍රියාත්මක වෙනවා ෆොරෙක්ස් මාකට් එකේ සහ ස්පෙකියුලර්ස්ලා ඉන්නවා. ඒ කියන්නේ ස්ටොක් එකක් කරන්සි එකක් ඒගොල්ලෝ බයි කරලා ඒක ප්‍රොෆිට් එකක් තියාගෙන විකුණන්න කැමති අය ඊළඟට මේ මාකට් එකේ ට්‍රේඩ් කරනවා. ඊට පස්සේ pension and mutual funds ඊළඟට ඒගොල්ලොත් මේක ෆොරෙක්ස් මාකට් එකේ ට්‍රේඩ් කරන්න සම්බන්ධ වෙනවා. ඊට පස්සේ ඉන්ෂුරන්ස් කම්පැනිස් මේක ඇතුලේ ඉන්නවා. සහ ෆොරෙක්ස් බ්‍රෝකර්ස්ලා මේක ඇතුලේ ඉන්නවා. දැන් ඊළඟ ප්‍රශ්න තමයි දැන් මේ ෆොරෙක්ස් මාකට් එකේ පාටිසිපන්ට්ලා විදියට මේල් ලිස්ට් එකේ ඉන්න අය නම් ඉන්නේ. එතකොට කෝ අපි කියලා ගැටලුවක් කියනවනේ. ඇත්තටම ෆොරෙක්ස් මාකට් එක කියන එකට ඩිරෙක්ට්ලි ඒ කියන්නේ මේක නම් ෆොරෙක්ස් මාකට් එකට මේකට ට්‍රේඩ් කරන්න එන සෙට් එක තමයි මේ ඉන්නේ. එතකොට මේ එන සෙට් එක බැලුවොත් මේ හැමෝගෙම ෆන්ඩ් එක අතිවිශාලයි. මම කලින් වීඩියෝ එකකත් ඕක කරලා තියෙනවා. ඒ වීඩියෝ එක මම උඩින් දාන්නම් ඔයගොල්ලෝ බලන්න ගිහිල්ලා. එතකොට සාමාන්‍යයෙන් මේ උඩ ඉන්න අය forex brokersලා හැර මේ උඩ ඉන්න අයගේ ෆන්ඩ් එක බැලුවොත් අතිවිශාලයි. හරිද? හිතාගන්න බැරි තරම් එක ට්‍රේඩ් එකකට ඒගොල්ලෝ රිස්ක් කරනවා. සාමාන්‍යයෙන් ඒගොල්ලෝ එක ට්‍රේඩ් එකකට ඩොලර් ප්‍රමාණයක් ඒ කියන්නේ ඩොලර් මිලියන ගාණක් බිලියන ගාණක් වගේ ප්‍රමාණයක් අනිවාර්යෙන් ඒගොල්ලෝ ට්‍රේඩ් එකකට රිස්ක් කරනවා. එහෙනම් මතක තියාගන්න ඕනේ ඊළඟ කාරණාව තමයි මේ FX මාකට් එකට ඔයගලන් ඩිරෙක්ට් එන්න වෙන්න බැරි. ඒ කියන්නේ අපිට මේ FX මාකට් එක අපි මෙතන නැති වෙන්න හේතුව මෙතන ඩිරෙක්ට් අපි නැති වෙන්න හේතුව තමයි අපිට ලොකු ෆන්ඩ් එකක් නැහැ. ඇත්තට මේ forex මාකට් එකට එන්ටර් වෙන අයට ලොකු ෆන්ඩ් එකක් තියෙනවා. ඒ නිසා තමයි forex brokersලා කියන කට්ටිය හැදලා තියෙන්නේ. එතකොට brokersලා කරන්නේ අපි වගේ ඉන්ඩිවිජුවල් ට්‍රේඩර්ස්ලා එකතු කරලා ලොකු ගෲප් එකක් හදාගෙන ඒ ගෲප් එක තමයි ඇක්සස් හම්බ වෙන්නේ FX මාකට් එකට ජොයින් වෙන්න. හරිද? එතකොට පැහැදිලි වෙන්න ඕන අපිට මේක තනියෙන් ඉන්න බෑ. ඔයගොල්ලන්ගේ account balance එක ඩොලර් 30ක් 100ක් 500ක් 1000ක් තියාගෙන ලක්ෂයක් ලක්ෂ දෙකක් තියාගෙන වුණත් කාටවත් FX මාකට් එක ඩිරෙක්ට් එන්ටර් වෙන්න බෑ. එතකොට අපි ඒ නිසා තමයි brokers ලා පාවිච්චි කරන්නේ. හරිද? ඒක මේන්ලි ඔයගොල්ලෝ තේරුම් ගන්න forex brokers ලා කියන කැටගරි එක ඇතුලේ තමයි අපි ඉන්නේ. එතකොට මේකේ සබ් කැටගරි එකක් විදිහට තමයි අපි ඉන්නේ. එතකොට මේගොල්ලෝ තමයි forex market එකේ ඉන්න වැඩ්ඩෝ ටික. ඒ කියන්නේ මේගොල්ලන්ගේ තමයි ලොකුම liquidity තියෙන්නේ. එතකොට මේ set එක තමයි forex market එකට එන main participantලා කියලා අපි හඳුන්වන්නේ. එතකොට මේ වීඩියෝ එකෙන් කතා කරේ මම අන්නේ පොඩි දෙයක් ගැන ඔයගලන්ට පුළුවන් Telegram channel එකට join වෙන්න. එතකොට ඒක හරහා link එක හරහා ඔයගලන්ට mentorship programs වලට join වෙන්න පුළුවන්.